හෙලෝ ගයිස්, අපිත් යන්ද මුහුද වටේ රාමක්. කොටු කොටු ලෝකේ කොටු කොටු මුහුදක්. කොටු කොටු මුහුදක් නන් නෙමෙයි, කොටු කොටු මාළු ඉන්න මුහුදක්. මුහුද කොටු නෑ. ඔව් හරිද? සුපිරිම සුපිරි අපිට වයිබ් එකක් බලා ගන්න පුළුවන්. ඒ වයිබ් එක පෙන්නන්න තමයි වීඩියෝ එක ගෙනාවේ. හැබැයි මේ වීඩියෝ එකේ එන අමුතු සොම්බි කෙනෙක් ඉන්නවනේ. අන්න ඒක තමයි ප්‍රශ්නේ. හරිද? මං ඒ සොම්බිව පෙන්නන්නම්. හැබැයි ඌ මට ගහන්න එන්නේ අත් දෙක දික් කරන් යනවා විතරයි. අපි එන වැඩි කතා නැතුව යන් වීඩියෝ එකට. ගේම් දෙමු. අන්න මට මේක අර අර ඔන්න ඉන්න ඌව පෙන්න අම්මට වෙන්න කාශ්මීරේ. ඉන්නවා ඌ පොඩ්ඩක් පෙන්නන්න. ඔය ඉන්නේ. මොකෙද්ද දන්නේ නෑ මේ. බලමු ගහලා. අම්මට ගහ. මේ ඌ ගම් කිව්වේ ඌ මුකුත් කරන්නේ නෑ මට. ඇයි එහෙම? අර ඌගෙන් අන්න මොනවද විහිදුණා? හරි මේ මෙතන මේ මෝරු ඉන්නවා. මෝරු මෝරු. කෝ කෝ මෝරා. අපි මේ මෝරට එක්කම තියාගමු. මෝරට තියාගත්තොත් අපිට මස් ගන්න පුළුවන්. ඈ මේ මොකෙද්ද? මේ මොකෙද්ද මේ මාත චීස් කෑල්ලක් වගේ. චීස් නෑ වැරදුනා. සොසිස් කෑල්ලක් වගේ. අහන් ඌ එක ෂොට් එක දුන්නේ ඌ මැරුණා. මෝර මැරුණේ. අපි මේ මේකේ මොකෝ කියන්නේ මේ මේකේ පල්ලෙහාට ගිහින් බලමු අපි තව සිරි නරඹන්න මේක දේ නෑනේ. අපි උඩට උඩට ගිහින් බලමු. මේ ආයි කියන මගේ YouTube channel එකට අද නම් ඔයා සෙට් වුණේ. ඔයා දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වගේ තව ආතල් හරි ඔකට ආතල් දන්නේ මට නම් ආතල්. මේ වගේ ආතල් වීඩියෝ එකක් නරඹන්න ඕන නම් ඔයගොල්ලෝ මේ YouTube channel එක දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න. මං ඉන්නේ ගොඩබිම. අපි ගොඩබිමට ගිහින් මොන වගේ දර්ශනයක් තියෙන කියලා බලමු. උඩට යන්නෙත් නෑ අයියෝ. මේ පැත්තේ යන්. අයියෝ ආයි පහළට ගියානේ. නෑ නෑ. හරි අපි දැන් යන් කෙලගෙන යන් අපි. අපි මොකද දන්නේ නෑ පල්ලෙහා යන සත්තු වගේ උන්. අපි යන්. අම්මට ජෙලිෆිෂ් කෙනෙක්. ජෙලිෆිෂ් එනෝ මං එනෝ. ඕ වෙඩි තියන්නේ නෝ. කෝ ඊ බ්‍රදර් ඊ ඔව්. ආන් අර හි හි ලු. ඌ පට්ට හොරා ඈ. මට ඔන්න තිබ්බා. නෑ තියාගන්න. ඊ ඔන්න ඌ දුවනයි. උඩට යනවා කොයි. මේ ඉන්නේ, මේ ඉන්නේ. ඔව් මැරුණා එක්ක ෂොට් එකේ ඌ. චුක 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 චුක. අම්මට මගේ ක්‍රාෆ්ට් බිල්ඩින් එක. මෙතන බිල්ඩින්ග් හදමුද? ඒ කියන්නේ මේක හරියන්නේ නෑ. ක්‍රියේටිව් එකට යන්න. ඉන්න පොඩ්ඩක්. අපි එකපාරම හදමු ගෙයක්. සුපිරිම සුපිරි ගෙයක් හදමු. ක්‍රාෆ්ට් ලෑන්ඩ් එක. බොඩ් බොඩ් ක්‍රාෆ්ට් ටේබල් තියෙනවානේ. ඇදවල් ඕනේ නෑනේ. ඉක්මනට ගෙයක් හදාගමු අපි. වීඩියෝ එක දික් කරගන්න නැතුව ඉක්මනට ගෙයක් හදාගමු. ඉක්මනට හදාගමු ඈ. ඉක්මනට හදන්න බෑ නිකන් නෝමල් එක හදමු. අම්මට. එතෙන්ට එතෙන්ට එතෙන්ට. මොකද මෙච්චර ලස්සන වයිබ් එකක්. අපි වැස්සත් එක්ක පූල් එකට බහින්න බෑ. ඉන්නකෝ. ක්‍රාෆ්ට් එකක් ගහමු ඒක හරියන්නේ.. මුහුදේ හදලා හදමුද? අම්මා.